වෙනුවට සීනි වෙනුවට කලපුළුණු හැන්දක්ම වැටියා. දුන්නු තේ එකට සීනි වෙනුවට කලපුළුණු හැන්දක්ම වැටියා. ආයුබෝවන් කියන මොහොතේ බුලත් හෙප්පුව බිම පෙරළියන්. කොයිතරම් ලස්සන වුණත් මට ඌට මහ වස කැතට පෙනියා. කොයිතරම් ලස්සන වුණත් ඌට මහ වස කැතට පෙනියා. පරපුරේ පම්පෝරි දොඩවන අම්මගේ කට වචන ගිලියන්. කැස්ස හැදිලා ආ අම්මට වාත පිත තරගයට කිපියන්. අයියා පණ්ඩිතයා වෙලාවට නොඑන්නට වාහනේ කැඩියන්. නොකළ හින්දා වැරැද්දක් මට තාත්තට වෙන වැඩක් වැටියන්. මකුළු දැල් නැන්දම්ම දෑතට කිතුල් මල් වාගේම පෙනියන්. නොහොබිනා හරුපයක් කියවි කාගේ හරි හිත තදට රිදියන්. මගුල එහෙනම් තීන්දුයි දැන් කීවොතින් හොර කපුව එසැනි අලුත් නෑකම් සභා මැද්දේ අනේ ඕකගේ තරම කැඩියා. අම්මගේ කට වචන ගිලියන් තාත්තට වෙන වැඩක් වැඩියන් කාගේ හරි හිත තදට රිදියන් අනේ ඕකගේ සරම කැඩියන්. මොකක් හරි හේතුවක් හින්දා අමුඩේ අමතක වෙලා තිබියා. දුන්නු තේකට සීනි වෙනුවට කලපුළුණු හැන්දක්ම වැටියා. ආයුබෝවන් කියන මොහොතේ බුලත් හෙප්පුව බිම පෙරළියා. කොයිතරම් ලස්සන වුණත් මට ඌට මහ වස කැතට පෙනියා. කොයිතරම් ලස්සන වුණත් ඌට මහ වස කැතට පෙනියා. කොයිතරම් ලස්සන වුණත් මට ඌට මහ වස කැතට පෙනියා..